ආයුබෝවන් ආදරයෙන් පිළිගන්නවා Kavi Home Recipes YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ ඉන්දියාප්ප පිටි වලින් හදාගන්න පුළුවන් තෝසෙ රෙසිපි එකක්. මේක ගොඩාක් රසයි, සාම්ප්‍රදායික තෝසෙ වගේම තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න කැමති ඇති. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක. මුලින්ම බෝල් එකක් අරගෙන ඉන්දියාප්ප පිටි අඬු කෝප් එකමාරක් එකතු කරගමු. ඊළඟට ඒකටම එකතු කරනවා පාන් පිටි මේස හැඳි 3ක්, ලුණු කුඩු තේ හැන්දක්, බේකින් සෝඩා තේ හැඳි භාගයක්. දැන් මේ ටිකක් කලවම් කරගමු. පොල් කිරි අඬු කෝප් එකමාරක් අරගත්තා. ඒකෙන් ටික දාලා දැන් කලවම් කරගමු. පොල් කිරි අඬු කෝප 2ක් විතර මට මේක අනා ගන්න ගියා. මෙන්න මේ ප්‍රමාණයට වැක්කෙන පදමට අපි දැන් තෝසෙ මිශ්‍රණය අනලා මේකට එකතු කරගමු. මේකටම එකතු කරගන්නවා පෝල් තෙල්, සුදු පෝල් තෙල් තේ හැඳි 2ක්. ඒකත් එකතු කරලා මෙන්න හොඳින් කලවම් කරලා මේක විනාඩි 10ක් විතර පැත්තකින් තියාගමු. භාජනයක් ලිපේ තියෙන ඒකට අපි පෝල් තෙල් මේස හැන්දක් විතර එකතු කරගමු. තෙල් ටික රත් වෙනකොට අබ තේ හැඳි භාගයක් එකතු කරගන්න. උළු හාල් තේ හැඳි භාගයක් එකතු කරන්න. ඊළඟට ඒකට එකතු කරනවා කපලා අරගත්තු රතු ලුණු ටික, කරපිංච ටික, කෑලි මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරන්න. දැන් මේ ටික තෙලේ ටිකක් ටෙම්පරාදු කරලා නිවෙන්න පැත්තකින් තියාගමු. ඔන්න දැන් අපේ ටෙම්පරාදු මිශ්‍රණය නිවිලා තියෙන්නේ. මම ටෙම්පරාදු මිශ්‍රණය එකතු කරනවා අපේ තෝසෙ මිශ්‍රණයට. මිශ්‍රණය එකතු කරලා හොඳට කලවම් කරගමු. ඊළඟට අපි තෝසෙ ටික හදාගන්න ෆෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් බිඳු 2ක් විතර දාලා මෙන්න මේ විදිහට තෙල් ටිකක් අපි ෆෑන් එකේ ගාගමු. තෝසෙ එක හදාගන්න කලින් මේ විදිහට ටිකක් හොඳට කලවම් කරගන්න. මේ විදිහට තෝසෙ එක රවුමට හදාගන්න. මේ තියෙන්නේ අපේ තෝසෙ එක බලන්න. සාමාන්‍ය තෝසෙ එකක් වගේම තියෙනවා. මේ විදිහට හදපුවම ගොඩක් රසයි. මේ බලන්න. මේ විදිහට තෝසෙ එක රවුමට හදාගන්න. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද අපි ඉන්දියාප්ප පිටි වලින් හදාගත්ත තෝසෙ ටික. අනිත් තෝසෙ වගේමයි මේක කිසි වෙනසක් නැහැ. මේක ගොඩක් රසයි. මේක කන්න හොඳ සම්බෝලයක් හදාගත්ත තෝසෙ සම්බෝලයක් හදාගත්තොත් හරි. ඉතින් මේ තියෙන අද අපි හදාගත්ත තෝසෙ ටික ඔයාලටත් පුළුවන් මේ විදිහට තෝසෙ හදලා බලන්න. එහෙමනම් මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් එන්නම්. හැමෝටම තෙරුවන් සරණයි.